ඉතින් කොහමද යාළුවනේ අදත් ඔයාලා හැමෝම ආයුබෝවන් කියලා පිළිගන්නවා සිංහල මූවි YouTube channel එකට අද මම ඔයාලට අරගෙන ආවේ Black Crab කියන සුපිරිම ස්වීඩන් මූවි එක Black Crab කියන්නේ හමුදා ටීම් එකකට හම්බ වෙන මෙහෙම අවුරුදු ගාණක් තියෙන යුද්ධයක් අවසන් කරන්න පුළුවන් වෙන්නේ මේ මෙහෙම සම්පූර්ණ කරොත් විතරයි සේනාංග 6කින් තෝරගත්ත හමුදා නිලධාරීන් 6 දෙනෙක්ව එකතු කරලා මේ මෙහෙම සම්පූර්ණ කරන කතාව තමයි Black Crab කියන මූවි එකෙන් කියවෙන්නේ इन कथावट कलना वीडियो वर्णकालम वाल अंतिम वाले वटना दास् कमेंट दागने गेला इवेम ताम यूट्यूब झानल को सब्सक्राइब कर अति गौर सब्सक्राइब कर इधे मेवेदी लोके पुराम धरण युद्ध कदीला युद्ध हिंदम हेमकने वे तमंग गिबाल दुर्वातरला आरक्षावती होयागने मे विधियाटे अनगमंगे केरलिया दुआई मेला मेहल दिना लुक ट्रफि वाहन नतर करगनी इक बाटम इसराइन मिनीसु मेहल पेड़ बायवेला दूगनेवा एक बेडिदेनवा अर दूगने मिनीसुंग मेहल कायक इसम वेडतीर मल्लदान सिद्धि दिना हम कलबलवा एक्म कैरलिंग दुआ बायटम कायक दुआदिंदा कैरलिंग कायक एतलमतीगन सांसुंगरा बला मुखद या दलियड बेसम अनिवार्य मेरेवा गेला दैं कैरलिंग कराने कायक पिटिपास गिहिला दुआवाई दिनाम रेदगी वागन हेंगने हेब एक वेडकुण तुवक्त से मेहल दिनाम कायकिंग एलियट अरगन कैरलिंट हम गहल यागे दुआ विदरादरी अरगने अनवा इधं इलगट पेन्नमे सिद्धियं अवृद पहागट पास यदा दुआ अरंगियाट पास कैरलिंग गुडक ट्राई करना यागे दुआ होयागण कुहमर मेवेदी लोके पुराम सामान्यंगेवन जीवित नतुव युद्धाक्तम दिये युद्ध कोच्चर धर्मुतिन सामान्य मिनीसुंट पवा युद्धपून दीलाधकरण कैरलिन देवीधी बंधवगण इक सेनांगिकतम इन्े अवे तामत्यागे दूवनांगयाट होयागण पुलवांगला कुहमरी मेवलावे कैरलिन तवत्ट्टिया टाउन तवत् टाउन ट्रेन अनगमतम इन्े इक तनक आवट पास हमदावे कट्टिया ट्रेन नतरकल्ला कैरलिंट वितरा ट्रेन बहिन्नगेवा टिकवेलागे या इन दामान्य गैनगेवा या कैरलिंट कण गेला नूडल पैटे दिनवा मेहद गुडक बड़गिन हिट भिन्न मे करगन कण पटांग पसे गैनगना मे अतिनवा ओया मूलस्थान नेद मेहम याने मग समिया मूलस्थान तम बेडगर अने हेबाई टिककाल कि यामाव बलना आवे मूलस्थान पेना आरंजितर हे ओयाट पुलवना मंगनव होयागन इक्मंटमाभाव एन की पनवीडे कि पुलवंदील हनवा एकट कैरलिंगनो ममना हितान्या युद्ध गीलइन काटवादमाबाह ये विधियट एन देगीला ओया तवत्यावेन बलागन इन एपा हतर इक्मंट मेहटा पारदेन पटांगनी ओयाट पुलवांतरंग इक्मंट दकुन प्रदेश गीला आ रक्षा विन कोयागन गेला मेवेला कैरलिंग मूलस्थान अरगनयान जेगब कीला लुतिन कनेक्कीनवा या कैरलिंग दगबुगाम कीयनवा ओयानंगुडक दुर्रल वगे कनेक्तम पेन्ने इदिन कोहमद मे वगे मेहेम करान्न गेला एकट कैरलिंग हनो मुकद्द करान्न दीन मेहेम गेला एक मूलस्थान गिहिल्लम बलम कीला जेगब कैरलिंडत वाहन दागन अन्न बिड़ेवा मेल मेहम याने युद्ध हिंद विनाशलागे विशाल नगर याक मध्य हेबैदन करलिंड तेरुना एलमे याने मूलस्थान तीन पत्र नेमे गेला या जेगब गंग आहनो कुहदे अन्न गेला जेगब कीनो मूलस्थान अन्न कलिंग आट बड़वगैक अन्न दीना कीला एम तनगट गिहिल्ला बड़वगैक करगन इन्नाम कीला करलिंड वाहन बहिन्न इपा कीला बिल्डिन्याकदुलट अनवा हेबै टिकवेलाविकिन करलिंग वाहन एलियट बहिनवा एत्तेगम कन्न दयाक इल्लगन गैनुगने कैरलिंग इन्न दिहाट एनवा मेवेलावे तवात मिनियक पिटिपास्सेन ऐविल्ला कैरलिंग ओलुवट गन्न एकक तियला वाहने अतुर इल्लनवा मेहा करन्ने अर गैनुगनाटाई मे मिनिहाटाई देन्नाटम पिहियकिन एनला एया बल्ल गन्नापु तवात कट्टियकट वेडि तियला मरला दान एक हेबाई एतन तवात कट्टिय इन्नव कियला तेरुन हिंदा कैरलिंग फाइट एक नतर करला दाला वाहने अरगन एदिनि पेन गन्नवा एया एहेम केलिम यान अर किव्वे मूलस्थान वेत्तट मेक आमियगे वाहनयक हिंदा गेट एक ळंग हिटपु सेबुलोगयक मुलिम करलिंट वाहन बहिन्न गेला ऐमेम मूलस्थान आव गेल हनवा करलिन यालंग दिब लियकी कर हमदा निलदारीट पेन्नला रूत कियन कमांडर तम याव मूलस्थान कैंदे गेला रूत कियन मे मूलस्थान प्रधानिया पस्कोमरी मे हमदावे सेबलुम करलिंग तवत्कट्टियान तन एक्गने अनवा इतन हिटिय मे आगेम मे मेहमट वेर मूलस्थान की गेन्नला हिटपु मलिक एरिकन देना मेविला एरी करलिंग हनवा एयालट मे मेहम गेन विस्तर क्यूगल गेला एगट कैरलिंगनवा मट मेहट एन के लिए मेहमग्न दनगत्ते मेहट आवट पास्से ओयाल मुनहरीगन दिगेलावा एरिकेनो आरंचून विधिना रजेमदवामे मेहमेट भारदील गेला ए कथावाहल माली किनायनवा ए वगे मेया एरिकथिंग कियनवा रजे कील दैकदन नैकिया दन्न दोके दियन केलीम हमदा पालने वितराई गेला
මෙවලාවේ මේ මෙහෙයුමටම එන්න කියලා තිබ්බ කරේම් කියලා කෙනෙකුත් මෙතනට එනවා. ටික වෙලාවකින් හමුදා නිලධාරිනියක් ඇවිල්ලා කට්ටියම මීටින් එකකට එක්කගෙනත් යනවා. මීටින් එකේ ප්‍රධානියා විදියට ඉන්න මේ මූලස්ථානයේ ප්‍රධානියා වුණ රූත් කියන කෙනා. මුලින්ම රූත් ෆෝස්බර්ග් කියන එතන නිලධාරිනියෙක්ට කියනවා මුලින්ම මෙතන ඇත්තම තත්ත්වය මෙයාලට පැහැදිලි කරලා දෙන්න කියලා. පස්සේ නිලධාරිනිය කියනවා මේ වෙද්දි තත්ත්වය ඔයාලා හිතාගෙන ඉන්නවට වඩා ගොඩක්ම බරපතලයි. සතුරු හමුදාව මේ වෙද්දිත් අපේ භූමිය විශාල කොටසක් අල්ලගෙන ඉවරයි. කොටින්ම කියනවා නම් අපි දැන් මේ යුද්ධේ පරාද වෙන්න තමයි යන්නේ කියලා. පස්සේ රූත් මෙයාලට කියනවා අපිට ඉහෙලින් දැනුම් දීලා තියෙන විදියට මේ යුද්ධේ නතර කරන්න පුළුවන් එකම එක විදියයි ඉතුරු වෙලා තියෙන්නේ. ඒක තමයි අපි ළඟ තියෙන කැප්සූල් දෙකක් ඕඩෝ දූපතේ තියෙන පරීක්ෂණ මධ්‍යස්ථානයට අරගෙන ගිහිල්ලා බාර දෙන එක. ඒක හරියට කරොත් විතරයි යුද්ධේ අපිට දිනන්න පුළුවන් කියලා බලාපොරොත්තුවක් ඉතුරු වෙන්නේ කියලා. ඉතින් මේ ඕඩෝ කියන දූපත වටේටම තියෙන මොහොඳ මේ වෙද්දි අයිස් වලින් මිදලා ගිහිල්ලා තියෙන්නේ. ඒ කියන්නේ මේ පැත්ත අයිස් තියෙන හින්දා වාහනයකින් යන්න බෑ. ඒකයි මෙයාලා මේ වැඩේට අයිස් ස්කේටින් කරන්න පුළුවන් මේ ටීම් එකේ කට්ටියව තෝරගෙන තියෙන්නේ. අන්තිමට රූත් කියනවා මේ ප්‍රදේශයේ සතුරු හමුදාවත් ඉන්න හින්දා මේක ගොඩක් භයානක මෙහෙයුමක්. මේක හරි ගියොත් නම් යුද්ධ අනිවාර්යයෙන්ම ඉවර වෙනවා. ඊට පස්සේ ඔයාලට හමුදාව අතරලා ඕනම තැනකට යන්න නිදහසක් තියෙනවා. හැබැයි ඔයාලට මෙහෙම සාර්ථක කරගන්න බැරි වුණොත් එහෙම අපි හැමෝටම යුද්ධ වෙනුවෙන් මැරෙන්න වෙනවා කියලා. මේ විස්තර හැමදාක්ම කිව්වට පස්සේ කැරලින් රෝත්ගෙන් අහනවා මේක ගොඩක් භයානක මෙහෙමක් හින්දා අපේ ජීවිතවලට තර්ජනයක් තියනවා නේද කියලා. ඒකට කර්නල් කියනවා මේක මම ඔයාලගෙන් කරන ඉල්ලීමක් නෙමෙයි කොච්චර භයානක වුණත් ඔයාලට මේක කරන්න වෙනවමයි කියලා. පස්සේ කැරලින්ට විතරක් රූම් එකේ ඉන්න කියලා රෝත් අනිත් අයට එළියට යන්න කියලා කියනවා. ඊට පස්සේ රෝත් කැරලින්ගේ දුවගේ ෆොටෝ එකක් කැරලින්ට පෙන්නනවා. එහෙම පෙන්නලා එයා කියනවා අපිට ආරංචි වුණා ඔයාගේ දුවත් ඕඩෝ දූපතේ ඉන්නවා කියලා. ඔයා මෙහෙම හරියට කරොත් එහෙම අන්තිමට දූපතට ගිහිල්ලා ඔයාට දුවවත් හොයාගන්න පුළුවන් වෙයි කියලා. එදා නැති වුණාට පස්සේ කැරලින් කොච්චර මහන්සි වුණත් දුවගෙන කිසිම තොරතුරක් හම්බ වුණේ නැහැ. දැන් එයා ඉන්නවා කියලා දැනගත්තට පස්සේ මෙයාට ඒ ගැන ගොඩක් සතුටුයි. ඒ හින්දාම හිතාගන්නවා මොන දේ කරලා හරි දූපතට ගිහිල්ලා දුවව ආයෙත් හොයාගන්නවමයි කියලා. ටික වෙලාවකට පස්සේ හමුදා නිලධාරියෙක් ඇවිල්ලා මෙයාලට මේ වැඩේට ඕන කරන ආයුධයි අනිත් බඩු මුට්ටුයි දෙනවා. ඒ වගේම කියනවා ඔයාලා උදේම මේ ගමන පටන් ගන්න ඕනේ ඒ හින්දා පහ වෙද්දි ලෑස්ති වෙලා ඉන්න කියලා. ඉතින් කට්ටියට අයිස් වල ස්කේටින් කරගෙන තමයි යන්න තියෙන්නේ. ඒ වට ඕන කරන ස්කේටින් සපත්තුත් මේ බඩුත් එක්කම තිබ්බා. කොහොම හරි එදා රෑ මේ කට්ටිය නිදාගෙන ඉද්දි සතුරු හමුදාව ඇවිල්ලා මේ කැම්ප් එකට බෝම්බ දාන්න පටන් ගන්නවා. ඒ හින්දාම නිලධාරියෙක් ඇවිල්ලා කට්ටියව හැරවලා කියනවා ඉක්මනටම ලෑස්ති වෙන්න අපි දැම්මම මෙහෙමට යන්න ඕනේ කියලා. මේ වෙද්දි එනමිලා ගුවනින් වගේම ගොඩබිමුණුත් පහර දෙන්න පටන් අරගෙන තිබ්බේ. කට්ටිය ෆයිට් කරන ගාමම අර රාද්ව හම්බෙන්න යනවා. දැන් තමයි අර බාර දෙන්න තියනවා කියපු කැප්සූල් දෙක රාද් මෙයාලට දෙන්නේ. ඒක දීලා කියනවා මේක ගොඩක් පරිස්සමට තියාගන්න ඕනේ කිසිම හේතුවක් හින්දා කැප්සූල් දෙක විනාශ වෙන්න නම් දෙන්න එපා කියලා. එදා අර කැරලින්ව එක්කගෙන එන්න කියපු ලුතෙනන් ජේකබ් කියන කෙනාත් මෙයාලා මෙහෙමට සම්බන්ධ වෙන්න ඇවිල්ලා හිටියා. ඊට අමතරව ටීම් එකේ ප්‍රධානියා විදිහට ඉන්න ෆෝස්බර්ග් කියන නිලධාරියා. ඉතින් හැම දෙයක්ම ලෑස්ති කරගත්තාට පස්සේ කට්ටිය ගමන පටන් ගන්නවා. මේ වෙද්දිත් මෙයාලා හිටපු කැම්ප් එකට බෝම්බ දාලා ගොඩක් විනාශ කරලා දාලා තිබ්බේ. ඉතින් මුලින් කිව්වා වගේම මේ මොහොත සම්පූර්ණයෙන්ම අයිස් වලින් මිදලා හින්දා කට්ටිය අයිස් ස්කේටින් කරන ගමන් තමයි ඉස්සරහට යන්නේ. ඊළඟ දවසේ උදේ වෙද්දි මෙයාලා බෝඩරයක් ළඟට එනවා. එතන ඉඳලා තමයි හතුරු හමුදාව ඉන්නේ. මේ වෙලාවේ ෆෝස්බර්ග් කට්ටියට කතා කරලා කියනවා මෙතන ඉඳන් එනමිලාගේ ස්නයිපර්ලා ඉන්න පුළුවන්. ඒ හින්දා ගොඩක් හොඳ අවධානයෙන් ඉන්න ඕනේ. ඒ වගේම අයිස් තට්ටුව පුපුරලා අපිව වතුරටත් වැටෙන්න ඉඩ තියෙනවා. ඒ ගැනත් අවධානයෙන් ඉන්න බලන්න කියලා. එහෙම කියලා කට්ටිය ආපහු යන්න හදද්දිම අයිස් තට්ටුවක් කඩාගෙන වැටලා ෆෝස්බර්ග් වතුරට වැටෙනවා. මේකෙන් අයිස් තට්ටුවම පුපුරපු හින්දා අනිත් කට්ටිය මුලින්ම කරන්නේ ආරක්ෂා වෙන්න හිතාගෙන බිම දිගාවෙන එක. පස්සේ කට්ටිය ලණුවක් දාලා ෆෝස්බර්ග්ව බේර ගන්න හදද්දි කැරලින් ඉක්මන්ටම ගිහිල්ලා වතුරට පනිනවා. එයා ඉක්මන්ටම බේරලා ෆෝස්බර්ග් ළඟට ගිහිල්ලා බලද්දි ඒ වෙද්දිත් එයා මැරලා වගේ තමයි හිටියේ. කැරලින් දන්නවා මේ වෙලාවේ ෆෝස්බර්ග් බේර ගන්න ට්‍රයි කරොත් එහෙම දෙන්නටම මැරෙන්න වෙනවා කියලා. එයා කරන්නේ ෆෝස්බර්ග්ගේ බෑග් එකේ තිබ්බ අර කැප්සූල් දෙක ගන්න එක. මොකද මේ වෙලාවේ මේ කැප්සූල් දෙක තමයි ගොඩක්ම වටින්නේ. පස්සේ එයා පීනලා ආයෙත් අයිස් තට්ටුව බිඳුණු තැනට යනවා. අනිත් කට්ටිය එතන ඉඳලා කැරලින්ව උඩට ගන්නවා. ඒ ගාම මෙයාලා කැරලින්ගේ තෙමුණ ඇඳුම් ටික අයින් කරලා දාලා අලුත් ඇඳුම් ටිකකුත් අඳවනවා. මොකද ඒ වතුර දරා ගන්න බැරි තරමටම සීතල හින්දා තෙත ඇඳුම් පිටින් හිටියොත් එහෙම ටික වෙලාවකින්ම කැරලින්ට මැරෙන්න තමයි වෙන්නේ. කොහොමද මේ වෙද්දිත් කැරලින්ට ටිකක් අමාරුයි. කට්ටිය එයාවත් අරගෙන එහෙම ටික දොරක් යද්දි පරණ ගෙදරක් හම්බ වෙනවා. දැන් රෑවී ගණත් එන හින්දා අද රෑට මෙතන නතරෙමු කියලා තමයි කට්ටිය කතා වෙන්නේ. ඇතුළට ගේපු ගාම මලික් කරන්න ගිනි ගොඩක් ගහන එක. ඒත් දේගප් කියනවා මේ ගිනි ගොඩේ දුම දකලා සතුරු හමුදාව මේ පැත්තට එන්න ඉඩ තියනවා කියලා. හැබැයි කැරලින් අර විදියට සීතලේ හිටියොත් එහෙම එයා මැරෙන්න පුළුවන් හින්දා ඕන දෙයක් වෙන්න කියලා මලික් ගිනි ගොඩ ගහලා කැරලින්ගේ සීතල නැති කරන්න ට්‍රයි කරනවා.
ඉතින් ටික වෙලාවකට පස්සේ මෙයාලා කතා වෙනවා ෆෝස්බර්ග් නැති වුණු හින්දා දැන් කවුද ටීම් එකට අණ දෙන්නේ කියලා. ඒකට මලික් කියනවා කට්ටියගෙන් ඉහළම නිලයේ ඉන්න ජේකබ් හින්දා එයාට තමයි දැන් අණ දීමේ බලය දෙන්නේ කියලා. අනිත් කට්ටියටත් ඒක ප්‍රශ්නයක් වුණේ නැති හින්දාම කට්ටිය එහෙම විවේක ගන්න පටන් ගන්නවා. එහෙම ටික වෙලාවක් ඉන්න අතරේ හෙලිකොප්ටර් එක සද්දයක් ආවුණු හින්දා මෙයාලා ගොඩක් කලබල වෙලා ඉක්මනටම එළියට ඇවිල්ලා බලනවා. කොහොමද ඒ වෙලාවේ කරීම් කියන කෙනා රේඩියෝ එකෙන් කාත් එක්ක හරි කතා කර කර තමා හිටියේ. මෙයාලා අඳුර ගන්නවා හතුරු හමුදාව හෙලිකොප්ටර් එකක් තමයි ඒ එන්නේ කියලා. කට්ටි ඉක්මනටම එයාලගේ බඩු ටිකත් අරගෙන ගෙදරින් එළිය තිබ්බ කානුවක් ළඟ හැංගෙනවා. අර හෙලිකොප්ටර් එක ඇවිල්ලා මෙයාලා හිටපු අර ගෙදරට බෝම්බ දාලා විනාශ කරලා දානවා. දැන් හැමෝටම ප්‍රශ්නයක් හතුරු කොහොමද එයාලා හිටපු ගෙදර ගැන හරියටම දැනගත්තේ කියලා. කලින් වෙලාවේ කරීම් රේඩියෝ එකෙන් කතා කර කර හිටපු හින්දා මෙයාලට මේකට කරීම්ව තමයි සැක. මේක හින්දාම කැරලින් කරීම් ගලුවට තුවක්කුවක් තියලා අහනවා උඹ නේද අපි ගැන ඔත්තුව දුන්නේ ඇත්තටම උඹ වැඩ කරන්නේ කාටද කියලා. ඒකට කරීම් කියනවා මගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් වැඩ කරන්නේ මම කලින් හිටපු කැම්ප් එකේ සංවේදන නිලධාරිනියක් විදියට එයාට තමයි කතා කරන්න ට්‍රයි කරේ කියලා. ඒ වගේම එයා කියනවා මම ද්‍රෝහියෙක් නෙමෙයි සමහර විට අර ගිනිගොඩේ දුම දකලා වෙන්නේ නැති එයාලා අපි ඉන්න තැන හොයාගද්දි කියලා. මේ වෙලාවේ එකපාරටම හතර සෙට් එකක් පාර දිගේ ආපු හින්දා මෙයාලා සද්ද නොකර එයාලා එතන යනකල් කියලා හැංගිලාම ඉන්නවා. වාසනාවට එනිමිලා මෙයාලව දැක්කේ නැහැ. කොහොමුණත් දැන් කට්ටියට කරීම් කියපු කතාව ෂුව එකක් තිබ්බේ නැහැ. මලික් ජේකබ්ගෙන් අහනවා අපි කරීම්ව මරනවද නැත්නම් අවදානමක් අරගෙන අපිත් එක්ක අරගෙන යනවද කියලා. ජේකබ් ටික වෙලාවක් කල්පනා කරලා කට්ටිය අතින් කියනවා කරීම් කිව්ව කතාව ඇත්තද බොරුද කියන්න අපි දන්නේ නැති හින්දා එයාට ආයුධ මුකුත්ම දෙන්න නැතුව අපිත් එක්ක අරගෙන යන් මිනිහා මොකක් හරි හොර වැඩක් කරන්න හදුවොත් එහෙම මරලා දාමු කියලා. පස්සේ කට්ටිය ආයෙත් ගමන පටන් ගන්නවා. කට්ටිය එහෙම පය ගානක්ම එක දිගට ඉස්සරහට එනවා. එහෙම එකපාරටම කරීම් එක තැනකදී හැප්පිලා බිමට ඇදගෙන වැටෙනවා. එයා මේ වෙලාවේ අයිස් වලින් යට තිබ්බ දෙයක් දැකලා හොඳටම බය වෙනවා. පස්සේ තමයි අනිත් කට්ටියත් දකින්නේ අයිස් වලට ගල් වෙච්ච සිය ගානක් මිනිස්සුන්ගේ මිනිහ තමයි ඒ තියෙන්නේ කියලා. මෙයාලට පුදුමයි ඒ තරම් මිනිස්සු ගොඩක් එක තැනම එහෙම ගල් වුණේ කොහොමද කියලා. ඒකට ජේකබ් කියනවා මේ අයිස් වෙලා තියෙන්නේ මොහොතින්ද සමහර විට ඒ මැරලා තියෙන්නේ නැවක හිටපු මිනිස්සු කට්ටියක් වෙන්නේ නැති කියලා. කට්ටිය මෙතනදන් ටික දොරක් ගිහිල්ලා විවේක ගමු කියලා තැනක නතර වෙනවා. හැබැයි එතනත් ටික වෙලාවක් ඉද්දි හතුරුන්ගේ හෙලිකොප්ටරයක් එයාලා ඉන්න තැනට ආපු හින්දා කට්ටිය ආයෙත් ඉක්මනටම යන්න පටන් ගන්නවා. හෙලිකොප්ටර් එකනොත් මෙයාලා ඉන්න පැත්තට එක දිගටම වෙඩි තියන්න පටන් ගන්නවා. මේකෙන් මෙයාලා ගොඩක් කලබලුණු හින්දා එක එක පැති වලට තමයි කට්ටිය දුවගෙන යන්නේ. කැරලින් නම් කොහොම හරි පාලමක් කරලා ගිහිල්ලා හැංගිලා ජීවිතේ බේර ගන්නවා. ටික වෙලාවකින් හෙලිකොප්ටර් එක එතනින් ගියාට පස්සේ අනිත් කට්ටියත් කැරලින් ඉන්න පාලම ළඟට එනවා. වාසනාවට කාටවත්ම කරදරයක් වෙලා තිබ්බ නැහැ. ඉතින් මෙතනදලා කට්ටිය දිගටම ඉස්සරහට යද්දී අතාරලා දාපු පරණ ගමක් හම්බ වෙනවා. එතන තිබ්බ එක ගෙදරක ලයිට් දාලා තිබ්බ හින්දා මෙයාලට ඒ ගැන සැකයි. එයාලා ඒ ගෙදර පරීක්ෂා කරද්දී ටිකක් වයසක ජෝඩුවක් තමයි ගෙදර ඉන්නේ. ඒ දෙන්නගෙන් කරදරයක් නැහැ කියලා තේරුණු හින්දා කට්ටිය අදරයට එතන නතර වෙමු කියලා කතා වෙනවා. අර වයසක දෙන්නම එයාලා අතින් කියනවා කාලයකට කලින් යුද්ධ පටන් ගත්ත කාලේ එයාලට ටවුන් එකෙන් එන්න වුණා. එහෙම එද්දින් තමයි මේ පාළුවට ගෙබු ගම හම්බුනේ. එදා ඉඳලම දෙන්න මේ ගෙදර තමයි ඉන්නේ කියලා. ටික වෙලාවකට පස්සේ මේ දෙන්නම එයාලට කෑම ටිකුත් හදලා දෙනවා. හැබැයි එහෙම කෑම කකා ඉද්දි කැරලින් අහම්බෙන් වගේ දකිනවා වයසක මිනිස්සයා ඉන්න මේසේ යට ගන් එකක් සෙට් කරලා තියනවා කියලා. එයා මේ ගැන අනිත් අයටත් කියන්න හදද්දි මිනිහා ගන් එකෙන් මෙයාලට වෙඩි තියන්න පටන් ගන්නවා. කට්ටිය ඉක්මනටම වයසක ජෝඩුවට වෙඩි තියලා මරලා දානවා. හැබැයි ඒ වෙද්දිත් කරීම්ටත් වෙඩි වැදිලා මැරලා ඉවරයි. ඒ වගේම මලික්ටත් බඩට උණ්ඩයක් වැදිලා තිබ්බේ. ඒත් දයානම් කියනවා එයාට ඇත්තට අමාරු නැති හින්දා දිගටම යන්න පුළුවන් කියලා. මේ වෙලාවේ මෙයාලගේ රේඩියෝ එකට ගෑනු කෙනෙක් කතා කරනවා. එයා කරීම්ව තමයි අහන්නේ. ගෑනු කෙනා කියනවා කලින් දවසේ කරීම් මෙයාට කතා කරා ඒ වෙලාවේ කතා කරන්න බැරි වුණා ඒකයි දැන් ගත්තේ කියලා. මේ කතාව ඇහුවට පස්සේ හැමෝටම තේරෙනවා කරීම් කලින් දවසේ ඇත්ත තමයි කියලා දෙන්නේ කියලා. එයාලා බොරුවට තමයි ආව සැක කරලා දෙන්නේ. දැන් කරීම් මැරලා හින්දා හැමෝටම අවුල්. කොහොම හරි එයා මැරුණ කියලා අර ගෑනු කෙනා තින්නම් කියන්න කියන. දැන් කරීම් මෙතන නැහැ පස්සේ වෙලාවක එයාට කතා කරන්න කියන්නම් කියලා ජේකබ් කෝල් එක කට් කරලා දානවා. ඉතින් වෙච්ච දේ දැන් වෙලා ඉවරයි. දැන් කරීම් වෙනුවෙන් මෙයාලට කරන්න කිසිම දෙයක් ඉතුරු වෙලා තිබ්බ නැහැ. කට්ටි අවුලෙන් වුණත් ගෙදර තිබ්බ කෑමයි වතුරයි එකතු කරගෙන ආයෙත් ගමන පටන් ගන්නවා. හැබැයි එහෙම ටික දොරක් යද්දි කලින් වෙලාවේ අමාරුවක් නැහැ කියලා කිව්වත් මලික්ටත් වෙඩි වැදලා තිබ්බ හින්දා දැන් ටිකක් එයාට අමාරු වෙනවා. ඒ හින්දාම කට්ටි එහෙම ටික දොරක් ඇවිල්ලා පරණ නැවක් හම්බ වුණු හින්දා විවේක ගන්න කියලා එතන නතර වෙනවා. දැන් මෙයාලට තේරලා තිබ්බ මලික්ගේ තුවාලෙත් එක්ක එයාලට හිමීට තමයි යන්න වෙන්නේ කියලා. කැරලින් හිතනවා මලික් එක්ක මේ විදියට ගියොත් නම් අඩුම ගානේ තව සතියක්වත් ගමනට යයි කියලා. ඒකට ජේකබ් කියනවා එහෙනම් අපි දැනට මලික්ව ආරක්ෂක තැනකින් තියලා එයාට කෑමයි වතුරයි දීලා මෙහෙම දිගටම කරගෙන යමු. පස්සේ අපි ඇවිල්ලා එයාවත් අරගෙන යන් කියලා. කොහොම හරි මලික්ව තනියම දාලා යන්න නම් එරික් කැමති වුණ නැහැ. එයා මේ වෙලාවේ අනිත් දෙන්නටත් යන්න දෙන්නේ නැහැ කියලා අර කැප්සූල් දෙක අතර ගන්නවා.
ඒ මේක ඕපන් කරලා අර දෙන්නව බය කරන්න හදනවා හැබැයි පස්සේ ඒක ඇතුළ තිබ්බ දේ දැකලා හැමෝම ගොඩක් බය වෙනවා මොකද කැප්සියුල් එක විදියට තිබ්බ වෛරස් එකක් ඒ කියන්නේ මිනිස්සුන්ව සමූල ඝාතනය කරන්න පුළුවන් විදියට හදපු ජීව විද්‍යාත්මක අවියක් මෙයාලගේ හමුදාව හදන්නේ මේ වෛරස් එක සතුරු හමුදාව ඇතුළ ව්‍යාප්ත කරලා එයාලව සමූල ඝාතනය කරන එක මේ වෙලාවේ මලික් කියනවා මේ වෛරස් එක ව්‍යාප්ත වුණොත් එහෙම සතුරු හමුදාවට විතරක් නෙමෙයි අපි හැමෝටම මැරෙන්න වෙනවා ඒ කියන්නේ ඒක තමයි ලෝක විනාශය කියලා ඉතින් මොන දේ වුණත් දැන් මෙයාලා මේ මෙහෙම වෙනුවෙන් බැඳලා ඉන්න හින්දා ආයෙත් කැප්සියුල් එක වහලා දාලා මෙයාලා ඉන්න නැව පරීක්ෂා කරන්න යනවා ඒ අතර කැරලින් දකිනවා එනමිලාගේ ටීම් එකක් මෙයාලා ඉන්න පැත්තට එනවා කියලා එයා ඉක්මනටම අනිත් අයටත් මේ ගැන කියන්න යන්න හදද්දිම නැව ඇතුලෙන් ගන් සද්දෙකුත් ඇහෙනවා පස්සේ ඒ පැත්තට ගිහිල්ලා බලද්දි මලික් තමයි වෙඩි තියාගෙන මැරලා හිටියේ මොකද එයාට තේරුණා එයාගේ තුවාලෙත් එක්ක තවත් දොර යන්න බෑ කියලා එරික්ට නම් මේකට හොඳටම අවුල් කොහොමුණත් එනමිලා මේ පැත්තට එන හින්දා මලික්ගේ මිනිහ එතනම දාලා ඉක්මනටම යන්න තමයි කැරලින් නම් හදන්නේ අනිත් දෙන්නටන් ඒ වැඩේට කැමති වුණා ඒ හින්දා කැරලින් කැප්සියුල් එකත් අරගෙන තනියම යන්න පටන් ගන්නවා එයා හැම ටික දොරක් යද්දී අයිස් වල ඝනකම අඩු ප්‍රදේශයක් තමයි හම්බෙන්නේ ඒ හරියෙන් යන එක ගොඩක් භයානකයි මොකද ඕනම වෙලාවක අයිස් කඩාගෙන වැටලා වතුරට වැටෙන්න ඉඩ තියෙන හින්දා ඉතින් වෙන යන්න පාරක් තිබ්බ නැති හින්දා කැරලින් එතන ඉඳන් හිමීට හිමීට ගොඩක් පරිස්සමට තමයි ඉස්සරහට යන්නේ එහෙම ටික දොරක් යද්දී අයිස් පිපිරෙන්න ආපු හින්දා කැරලින් ඉක්මනටම බිම දිගා වෙනවා එයාගේ වාසනාවට ඒ වෙලාවේ අනිත් දෙන්නත් එතනට එනවා එයාලා මුලින්ම කැරලින්ගෙන් කැප්සියුල් එක අරගෙන පස්සේ ලණුවක් දාලා එයාවත් එළියට ඇදලා ගන්නවා පස්සේ මෙයාලා තුන්දෙනා ලණුවක් අල්ලාගෙන බොහොම පරිස්සමට තමයි ඉස්සරහට යන්නේ මේ වෙද්දි එනිමිලත් එයාලා පස්සෙන්ම එන ගමන් හිටියේ ඒ අතරදී කවුරු හරි ඉස්සරහා ඉඳන් මැෂින් ගන් එකකින් මෙයාලා ඉන්න පැත්තට වෙඩි තියන්නත් පටන් ගන්නවා කට්ටි ඉක්මනටම බිම දිගා වෙලා බලනවා මැෂින් ගන් කාර්යය ඉවරයක් කරලා දාන්න පුළුවන්ද කියලා මේ කට්ටියකින් එරික් තමයි ස්නයිපර්කට ගොඩක්ම දක්ෂ එයා හරියටම ඉලක්කය අරගෙන මැෂින් ගන් කාර්යයට වෙඩි දීලා මරලම දානවා පස්සේ කට්ටිය ඒ මැෂින් ගන් එක දීපු බංකරේ ළඟට තමයි යන්නේ ඒ වගේම දැන් ගොඩක් රැ වෙලා හින්දා දැනට එතන නතර වෙලා ඊළඟ දවසේ උදේම ආපහු යන් කියලා තමයි කට්ටිය කතා වෙන්නේ කොහොමද ඊළඟ දවසේ උදේම කැරලින් නැගිටලා බලද්දි ජේකබ් පේන්න හිටියේ නැහැ ඒ වගේම කැප්සියුල් ටිකත් අරගෙන තමයි ජේකබ් ගිහිල්ලා තියෙන්නේ කැරලින්ට හිතා ගන්න බැරි වුණා ඇයි ජේකබ් ඒ වගේ වැඩක් කරේ කියලා මේ වෙලාවේ එනමිලා සෙට් එකත් ළඟටම ඇවිල්ලා මෙයාලට වෙඩි තියන්න පටන් ගන්නවා හැබැයි දැන් දක්ෂ විදියට ෆයිට් කරලා එනමිලා ගොඩ දෙනෙක්ව ඉවරයක් කරලා දානවා ඒත් කොහොම හරි අන්තිම මොහොතදී කැරලින් අද්දෝම්බයක් ගන්න හදද්දී වටෙන් ආපු එනමිය කැරලින්ට වෙඩි තියනවා එරික්ගේ එනමියාව මරලා දැම්මත් කැරලින්ගේ අතේ තිබ්බ බෝම්බේ මෙයාලා ළඟටම තමයි වැටුනේ පස්සේ එරික්ම ඒ බෝම්බේ අයින් කරන්න හදද්දී මේක පොබොරලා යනවා මේකෙන් කොහොම හරි කැරලින් බේරුණත් එරික් නම් බෝම්බේට අහුවෙලා එතනම මැරෙනවා ඉතින් දැන් කැරලින්ට ගොඩක් අවුල් මොකද එරික් එයාගේ ජීවිතේ බේරන්න ගිහිල්ලා තමයි මේ විදියට මැරෙන්න උනේ දැන් ඉතින් කරන්න දෙයක් නැති හින්දා හැමදේක්ම අමතක කරලා දාලා කැරලින් ඉස්සල්ලාම ජේකබ් හොයන්න යන්න පිටත් වෙනවා එහෙම ගොඩ දොරක් ගියාට පස්සේ එයා දකින්නවා ජේකබ් ඉස්සරහින් යනවා කියලා කැරලින් හයියෙන් කෑ ගහලා ජේකබ්ගෙන් කැප්සියුල් දෙක ඉල්ලනවා මොකද ජේකබ් බේ කැප්සියුල් දෙක අරගෙන යන්න එයාලට යන්න කිව්ව වැදතර නෙමෙයි කොහමද ජේකබ් නම් නතර වෙන්නේ නැතුව දිගටම ඉස්සරහට යනවා පස්සේ කැරලින් ජේකබ්ගේ බඩට වෙඩි තියලා එයාව බිමට වටනවා පස්සේ එයා ළඟට ගියාට පස්සේ ජේකබ් කියනවා මේ වෛරස් එක ව්‍යාප්ත කරොත් එහෙම හැමෝටම මැරෙන්න වෙනවා ඒක හින්දා එක මොහොතට දාලා විනාශ කරන්න තමයි එයා හැදුවේ කියලා ඒත් කැරලින්ට නම් ඒක විනාශ කරන්න ඕන වුණා මොකද කැප්සියුල් එක තිබ්බොත් ඉදරයි එයාට අර කැම්ප් එකට ගිහිල්ලා එයාගේ දුවව හොයාගන්න පුළුවන් වෙන්නේ ඒකෙන් හින්දා ජේකබ් කියපු දේ ගානකටවත් ගන්න නැතුව කැල්වින් කැප්සියුල් දෙකත් අරගෙන ජේකබ්ව එතන දාලා ආයෙත් අර කැම්ප් එක තියෙන පැත්තට යනවා හැබැයි මෙයාටත් වැඩි ඇදලා තිබ්බ හින්දා දැන් හොඳටම අමාරුයි එහෙම ටික දොරක් යද්දි කැරලින්ටත් සිහිය නැති වෙලා ඇදගෙන වැඩනවා එයාගේ වාසනාවට දැන් අර කැම්ප් එක ළඟටම ඇවිල්ලා හිටියේ මේ වෙලාවේ මර සංචාරය ආපු සෙට් එකකට කැරලින් ජේකබ් දෙන්නාම හම්බ වෙනවා එයාලා දෙන්නාම කැම්ප් එකටත් අරගෙන යනවා කැරලින්ට සිහිය එද්දියාගේ තුවාල හැම එකකටම බෙහෙත් දෙහෙම දාලා තිබ්බේ ටික වෙලාවකින් එයාවයි ජේකබ්වයි දෙන්නම එතන ප්‍රධානියා වුණ අඩ්මිරාල් සූසන් කියන කෙනා ළඟට එක්කගෙන යනවා ඉතින් මෙච්චර අමාරු මෙහෙමක් සාර්ථකව ඉවර කරලා යුද්ධ නතර කරන්න දායක වුණ හින්දා මේ වෙලාවේ කැරලින්න යුතනන් කෙනෙක් විදියට උසස් කරනවා ඒ වගේම එයාලගේ නිර්භීතකම වෙනුවෙන් ගොඩක් ප්‍රශංසා කරනවා ඒ කතාවෙන් පස්සේ අන්තිමට කැරලින් අහනවා මගේ දුව මෙහෙ ඉන්නවා කියලා මට ආරංචි වුණා ඒකයි මම කොහොම හරි කරලා මෙහෙට ආවේ දැන් මට දුවව හම්බ වෙන්න පුළුවන්ද කියලා සුසන් මුලින්ම කියනවා අපි ඒ ගැන පස්සේ කතා කරමු කියලා ඒත් කැරලින් බල කරලා ආපු හින්දා සුසන්ට ඇත්තම සිද්ධිය කියන්න වෙනවා ඇත්තටම කැරලින්ව මේ මෙහෙමට පොළඹවන්න ඕන හින්දා තමයි අර කැම්ප් එකේ කපිතාන් කැරලින්ගේ දුව ගැන බොරුවක් කියලා දෙන්නේ සුසන් කියනවා එයාගේ දුව ගැන කිසිම දෙයක් අපි දන්නේ නැහැ කියලා මේක දැනගත්තට පස්සේ කැරලින්ට හොඳටම අවුල් වෙනවා මොකද එයා ලොකු බලාපොරොත්තුවක් තියාගෙන තමයි මෙහෙට ආවේ එයාට තිබ්බ තරහට මේ වෙලාවේ සුසන්ට අල්ලගෙන හොඳටම ගහනවා පස්සේ වටේ හිටපු කට්ටිය මැදිහත් වෙලා තමයි රණ්ඩුව නතර කරන්නේ
කොහොමද මේ සිද්ධියෙන් ටික වෙලාවකට පස්සේ කැරලින් ජේකබ්ව හම්බෙන්න යනවා. එයා කියනවා මම මගේ දුවව හොයාගන්න ඕන හින්දා තමයි අර වෛරස් එක අරගෙන මෙහෙට ආවේ. ඒත් ඒ වැඩේ වැරදි කියලා මම හොඳටම දන්නවා. ඒගේ මිනිස්සු ගොඩ දෙනෙක්ට මැරෙන්න වෙයි. දැන් අපි දෙන්න එකතු වෙලා වෛරස් එක විනාශ කරලා දාමු කියලා. ඒකට ජේකබ් කියනවා වෛරස් එක දැන් මෙයාලා ළඟ තියෙන හින්දා දැන් ඒකට පරක්කු වැඩි කියලා. ආයෙත් කැරලින් කියනවා මගේ දුව කොහේ හරි ජීවත් වෙලා ඉන්නව නම් මේ වෛරස් එකෙන් එයාවත් මැරෙන්න පුළුවන්. ඒක හින්දා දුවව ආරක්ෂා කරන්න මම ඕනම දෙයක් කරන්න සූදානම්. අපිට දැන් නැති වෙන්න දෙයක් නැති හින්දා මේ වැඩේට පුළුවන් නම් උදව් කරන්න කියලා. පස්සේ ජේකබ්ත් වැඩේට කැමති වුණු හින්දා දෙන්නා මේ කැම්ප් එකේ තියෙන පරීක්ෂණාගාරේ හොයාගෙන යනවා. කොහමරි කලින් වෙලාවේ අඩ්මිරාල් මේ දෙන්නව ගොඩක් ප්‍රශංසා කරපු හින්දාම දෙන්න ලැබ් එක ඇතුළට යන කල්ම කවුරුත් මෙයාලව සැක කරේ නැහැ. හැබැයි එක තැනකදී ඇතුළට යන්න දෙන්න බෑ කියපු හින්දාම මෙයාලට හමුදා නිලධාරීන් දෙන්නෙක්ව මරන්න යනවා. එතනින් පස්සේ මෙයාලා ලැබ් එකේ හිටපු විද්‍යාඥයෙක්ව අල්ලගෙන එයාව බය කරලා තමයි අර වෛරස් එක ළඟට අරගෙන යන්නේ. මේ වෙද්දි මෙයාලව අල්ලගන්නත් කට්ටියක් එන ගමන් ඉන්නේ. දැන් එයාලට පැන ගන්න විදියක් නැද්ද කියලා අර විද්‍යාඥයගෙන් ඇහුවට පස්සේ විද්‍යාඥයා කියනවා මෙතන ඉමර්ජෙන්සි ලාම් එක ගහන්න පුළුවන්. එතකොට කැම්ප් එකේ ඉන්න හැමෝම කට්ටිය ඔයාලට බේරෙන්න තියෙන හෙලිකොප්ටර් ළඟට තමයි යන්නේ. ඒ විදිහට ඔයාලටත් එළියට පැන ගන්න පුළුවන් කියලා. ඒ විද්‍යාඥයා එලාම් එක ගැහුවට පස්සේ දෙන්න විද්‍යාඥයෝ ආදෙන ඇඳුම් දෙකකුත් ඇඳගෙන අර වෛරස් එකත් අරගෙන ආපහු එළියට යන්න පටන් ගන්නවා. ඇඳුම් හින්දා කාටවත් ඔයාලව අඳුර ගන්න පුළුවන් උනේ නම් නැහැ. කොහමද තුවාලත් එක්ක කැරලින්ඩ නම් දැන් ගොඩක් අමාරුයි. ඒක හින්දා යාව තනකින් තියලා ඉස්සල්ලාම හෙලිකොප්ටර් එක සීට් එකක් හොයාගෙන එන්නම් කියලා ජේකබ් පැදෙනි යනවා. හැබැයි ඒත් එක්කම අඩ්මිරාල් කට්ටියක් එක්ක ඇවිල්ලා කර්ලින්ව වට කරනවා. මේ වෙලාවේ කැරලින්ගේ අතේ වෛරස් එක තිබ්බ හින්දා කැරලින් එක විනාශ කරයි කියන බයටම අඩ්මිරාල් කැරලින්ට නම් මුකුත්ම කරන්න ගියේ නැහැ. එයාලා කතා කරලා තමයි දැන් කැප්සූල් එක බේර ගන්න හදන්නේ. ටික වෙලාවකින් ජේකබ්ත් දකිනවා කැරලින්ව අල්ලගෙන කියලා. ඒත් ජේකබ්වත් අහුවේ කියන බයට කැරලින් ජේකබ්ට කියනවා එයාව බේර ගන්න හදන්න නැතුව හෙලිකොප්ටර් එක නැගලා එදෙනින් පැන ගන්න කියලා. එහෙම කියලා කැරලින් එතන තිබ්බ බෑවමකින් පහළට පනිනවත් එක්කම අත් බෝම්බෙකුත් පුපරවාගෙන අර වෛරස් එකත් විනාශ කරලා දානවා. එයා එහෙම කරේ ජීවිතේ නැති කරගන්න හරි අර වෛරස් එක විනාශ කරලා එයාගේ දුව ඇතුළු අනිත් මිනිස්සුන්වත් බේර ගන්න ඕන කියන බලාපොරොත්තුවෙන්. අන්තිමට ජේකබ්ත් කොහොම හරි හෙලිකොප්ටර් එකකින් එතනින් පැනගෙන ජීවිතේ බේර ගන්නවා. හැබැයි ඉතින් බෝම්බෙ පුපුරවා ගත්ත හින්දා කර්ලින්ට නම් ජීවත් වෙන්න chance එකක් හම්බ වෙන්නේ නැහැ. ඉතින් යාළුවනේ මේ සිද්ධියත් එක්ක අද ෆිල්ම් එක ඉවරනවා. වීඩියෝ එක ගැන ඔයාලා මොකද හිතන්නේ කියලා අනිවාර්යයෙන්ම ඔයාලගේ වටිනා අදහස් කමෙන්ට් එකක් විදියට දාගෙන යන්න. මොකද එහෙමනොත් විතරයි අපිට මේ වගේ ෆිල්ම් කරන්න මොටිවේෂන් එකක් හම්බ වෙන්නේ. එහෙනම් අපි ඊළඟ ෆිල්ම් රිව්යු එකෙන් හම්බ වෙමු.